පැය ගණන් මැල්ලු ලියලා අත් රිදෙනවද? මෙන්න ඒකට හරියන සුපිරි මැෂින් එක. ඔයා බත් පාර්සල් ව්‍යාපාරයක් හරි කේටරින් සර්විස් එකක් හරි කරන කෙනෙක් නම් උදේට මැල්ලුන් ලියන්න එළවලු කපන්න ගොඩක් වෙලාව යනවා නේද? ඒ විතරක් නෙමෙයි, ඒකට වෙනම සේවකයෝ තියාගන්න වෙලාද? ඒකට විසඳුමක් අරන් තමයි අද අපි ආවේ. මේ තියෙන කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයේ ලංකාවේ ප්‍රථම වතාවට හඳුන්වා දෙන ලීෆ් කටර් මැෂින් එක. ඔයාට මේකෙන් කංකුම්, මුකුණු වැන්න, ගොටුකොළ ඕනම එළවලු කොළ ජාතියක් පොඩි වෙන්නේ නැතුව ඉතා සිහිනුව කපා ගන්න පුළුවන්. ඒ වගේම මේ මැෂින් එක ඇවිල්ලා තියෙන සම්පූර්ණ සුදු යකඩෙන්. ඒ විතරක් නෙමෙයි, ඔයා ගං කුකුල් ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් අයින් කරන එළවලු කොළ වර්ග වගේ දේවල් පොඩි කෑලි වලට කපන්න ගොඩක් ලොකු වෙහෙසක් ගන්නවා නේද? හැබැයි ඒ විදිහට පොඩිට කපලා දුන්නොත් තමයි සත්තුන්ගේ වර්ධනය වැඩි වෙන්නේ. ඉතින් ඔයාටත් මේ ගොඩක් ප්‍රයෝජනවත් මැෂින් එකක්. ඉතින් සිංගල් ෆේස් ගෙදර කරන්ට් එකෙන් වැඩ කරන්න පුළුවන් මේ මැෂින් එක වගකීමක් සහිතව ගන්න දැන්ම කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට කතා කරන්න. මං අතේ දැන් මැල්ලුම් මිටියක් තියෙනවා. ඔයාලට මේකට දාලා කපලා පෙන්නන්නම් කොහොමද මැෂින් එකේ ක්‍රියාකාරීත්වය කියලා. මේ ස්විච් එකෙන් තමයි මැෂින් එක ඔන් කරන්න තියෙන්නේ. මේ විදිහට සුද්ධ කරගත්ත මැල්ලුම් ටික අපි මැෂින් එකට දාමු. ඉතින් අපිට මේ විදිහට ඉතා සිහින්ව ලස්සනට මැල්ලුම් ටික කපා ගන්න පුළුවන්.